ආයිබෝන් කියලා පිළිගන්නවා TWSL YouTube channel එකේ තවත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලට මතක ඇති මම මීට කලින් වීඩියෝ එකේදී Realme C11 කියන ස්මාර්ට්ෆෝන් එකේ අන්බොක්සිං එක වගේම රිවිව් එක කරගෙන ආවා. ඉතින් මම මේ වීඩියෝ එකේදී හිතුවා Realme ස්මාර්ට්ෆෝන් එකකම අන්බොක්සිං එකක් වගේම රිවිව් එකක් කරගෙන එන්න ඕන කියලා. ඉතින් අද මම අරගෙන අවිල්ලා තියෙන්නේ Realme ලගේ mid range device එකක් වෙන Realme 7 කියන ස්මාර්ට්ෆෝන් එකේ අන්බොක්සිං එක වගේම රිවිව් එක. ඉතින් අපිට ආසන්න වශයෙන් රුපියල් 50000ත් 60000ත් අතර මුදලකට මේ ෆෝන් එක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. එහෙමනම් ඉතින් අපි වැඩි කතා බහක් නොකර අපි යමු වීඩියෝ එකට. එහෙමනම් අපි මුලින්ම මේ බොක්ස් එක අන්බොක්ස් කරලා බලමු අපිට බොක්ස් එක ඇතුලේ බලා ගන්න පුළුවන් වෙන දේවල් මොනවද කියලා. ඉතින් අපිට සුපුරුදු පරිදි මේ බොක්ස් එකත් කහ පාට බොක්ස් එකක් තමයි ලැබිලා තියෙන්නේ. ඒ වගේම Realme 7 කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි අපිට බොක්ස් එකේ පිටිපස්සේ මෙන්න මේ විදිහට key features කීපයක් සඳහන් කරලා තියෙනවා. ඉතින් මම මුලින්ම මෙන්න මේ විදිහට පොලිතින් cover එක ඉවත් කරගන්න. ඉතින් ඉවත් කරාම අපිට මෙන්න මේ විදිහට බොක්ස් එක බලා ගන්න පුළුවන්. මම මේ බොක්ස් එක ඕපන් කරගත්තම අපිට මුලින්ම බලා ගන්න පුළුවන් වෙනවා තවත් කහ පාට බොක්ස් එකක්. ඉතින් අපි මේ බොක්ස් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා බලමු. ඉතින් අපිට මේ බොක්ස් එක ඇතුලේ paper works ටික ඒ වගේම quick guide එක ඒ වගේම back cover එක ලැබිලා තියෙනවා. ඉතින් අපිට ගොඩක්ම හොඳ තත්ත්වයේ back cover එකක් තමයි මේ ෆෝන් එකට ලැබිලා තියෙන්නේ. ඒ වගේම මේ විදිහට paper works ටිකත් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම quick guide එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා Realme 7 අපේ device එක. ඉතින් මෙන්න මේ විදිහට cover එක දාලා තමයි අපිට මේ ෆෝන් එක ලැබෙන්නේ. ඉතින් මම මේ cover එකෙන් ෆෝන් එක එළියට අරගන්න. ඉතින් එළියට ගත්තම වලට මෙන්න මේ විදිහට තමයි ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ෆෝන් එකට අමතරව අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේ ෆෝන් එකේ charging dock එක. ඉතින් මේක fast charge එකක්. ඒ වගේම ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේ ෆෝන් එකේ charging cable එක. ඉතින් data transfer කරනවා වගේ ෆෝන් එක charge කරන්න අපිට මේ cable එක යොදා ගන්න පුළුවන්. ඉතින් මේ cable එක USB type C cable එකක්. මේ දේවල් තමයි අපිට ප්‍රධාන වශයෙන් මේ box එක ඇතුලේ බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ ෆෝන් එකේ buttons and ports ගැන කතා කරොත් අපිට ෆෝන් එකේ යට බලා ගන්න පුළුවන් වෙනවා USB type C port එක, ඒ වගේම main microphone එක, speaker grills වගේම 3.5mm headphone port එක. ඒ වගේම ෆෝන් එකේ දකුණු පැත්තේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා fingerprint එක වගේම power button එක, ඒ වගේම අපිට ෆෝන් එකේ වම් පැත්තේ volume progress වගේම SIM tray එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ SIM tray එක 3 card slot එකක් අපිට SIM දෙකයි micro SD card එක පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම micro SD card එක අපිට 256GB වෙනකන් extend කිරීමේ හැකියාව ලැබිලා තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ ඩිසයින් එක ගැන කතා කරොත් අපිට මේක බලා ගන්න පුළුවන් වෙනවා සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් බෑක් එකක්. ඒ වගේම මේකේ ෆ්‍රේම් එකත් අපිට ප්ලාස්ටික් වලින් තමයි සකස් කරලා තියෙන්නේ. ඒ වගේම මේකේ ෆ්‍රන්ට් එක ගැන කතා කරොත් Gorilla Glass 3 වලින් ප්‍රොටෙක්ට් කරලා තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් අපිට ෆෝන් එකේ ඩිසයින් එක ගැන කතා කරාම ඊට පස්සේ මතක් වෙන ප්‍රධානම දේ තමයි මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක. ඉතින් අපිට මේකේ 6.5 inch IPS LCD 90Hz 480 nits ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ 83.4ක screen to body ratio එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ resolution එක ගත්තොත් 1080 2400 pixels වගේම මේකේ 405 ppi එකක් තියෙනවා. ඒ වගේම තමයි මම කලින් කිව්වා වගේ මේක Corning Gorilla Glass 3 වලින් protect කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ දේවල් තමයි අපිට ෆෝන් එකේ ඩිසයින් එක වගේම ඩිස්ප්ලේ ගැන කතා කරන්න තියෙන්නේ. අපිට මේ ෆෝන් එක versions දෙකකින් බලා ගන්න පුළුවන්. ඉතින් එකක් 6GB 64GB version එක, ඒ වගේම අනිත් එක 8GB 128GB version එක. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ බැටරි ගැන කතා කරොත් අපිට 5000 mAh non removable බැටරි එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක 30W fast charging support කරන නිසා අපිට ගොඩක් fast මේ ෆෝන් එක charge කරගන්න පුළුවන්. ඉතින් Realme ලා කියන විදිහට මිනිත්තු 26කින් අපිට 150ක් වගේම මිනිත්තු 65කින් අපිට මේ ෆෝන් එක full charge කරගැනීමේ හැකියාව තියෙනවා. අපිට මේ ෆෝන් එකේ Android 10 version එක වගේම මෙයාලගේම Realme UI එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක chipset එක ගත්තොත් අපිට MediaTek Helio G95 කියන 12nm chipset එක බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේ ෆෝන් එකේ octa-core CPU එකක් වගේම Mali G76 MC4 කියන GPU එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ chipset එක නිසාම අපිට ගොඩක් හොඳ gaming experience එකක් මේ ෆෝන් එකේදී ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් වෙනවා මේ ෆෝන් එකේ benchmark test එකේ result එක. එහෙමනම් දැන් අපි මේ ෆෝන් එකේ ගේම්ස් කීපයක් ප්ලේ කරලා බලමු අපිට කොයි වගේ ගේමින් එක්ස්පීරියන්ස් එකක්ද මේ ෆෝන් එකේදී ලබා ගන්න පුළුවන් වෙන්නේ කියලා.
එහෙමනම් දැන් අපි මේ ෆෝන් එකේ කැමරා සෙටප් එක ගැන කතා කරමු. මේ ෆෝන් එකේ rear camera setup එක ගැන කතා කරොත් අපිට මුලින්ම බලා ගන්න පුළුවන් වෙනවා 8 megapixel f2.3 aperture එකක් එක්ක ultra wide camera එක. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා 64 megapixel f1.8 aperture එකක් එක්ක main camera එක. ඊට පහලින් අපිට බලා ගන්න පුළුවන් වෙනවා f2.4 aperture එකක් එක්ක 2 megapixel macro sensor එක. ඒ වගේම අන්තිමට අපිට බලා ගන්න පුළුවන් වෙනවා 2 megapixel f2.4 aperture එකක් එක්ක depth sensor එක. ඒ වගේ මේ කැමරා setup එකේ features ගැන කතා කරොත් අපිට මේකේ HDR mode එක, ඒ වගේම panorama mode එක වගේ modes කීපයක්ම බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම අපිට මේකේ 4K 30 fps, ඒ වගේම 1080p 30 fps, 60 fps, 120 fps දක්වා වීඩියෝ ෂූට් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම අපිට මේ ෆෝන් එකේ 16 megapixel f2.1 aperture එකක් එක්ක selfie camera එකක් ලැබිලා තියෙනවා. ඉතින් ඒ selfie camera එකෙත් අපිට panorama mode එක බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේ selfie camera එකෙත් 1080p 30 fps ඒ වගේම 120 fps දක්වා වීඩියෝ ෂූට් කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ දේවල් තමයි අපිට ප්‍රධාන වශයෙන් මේ ෆෝන් එකේ කැමරා setup එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට දැන් මේ බලා ගන්න පුළුවන් වෙන්නේ Realme 7 device එකෙන් capture කරගත්තු photos කීපයක්. ඉතින් අපි මේ වීඩියෝ එකේදී Realme 7 device එක ගැන හැම විස්තරයක්ම ඔයගොල්ලෝ කතා කරා. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ ගොඩක්ම වැදගත් වීඩියෝයක් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලට වීඩියෝ එක වැදගත් වුණා නම් ඔයාලා වීඩියෝ එක කැමති නම් අනිවාර්යෙන් පහළ තියෙන like button එක ගන්න. ඒ වගේම අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe button එක ඔයාලා ඊට පැත්තෙන් ඉන්න bell icon එක ගන්න. එතකොට ඔයාලට මේ වගේ වටිනා වීඩියෝස් වල ගාඩම notification ඔස්සේ ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඒ වගේම ඔයාලා යාළුවන්ටත් මේ වීඩියෝ එක වටිනා විදිහට අනිවාර්යෙන් share කරන්න. ඒ වගේම ඔයාලා අදහස් පහළ comment කරන්න අමතක කරන්න එපා. අපි තවත් මේ වගේ වටිනා වීඩියෝස් ඉදිරියට ගේන්න බලාපොරොත්තු වෙනවා. අපි තවත් වටිනා වීඩියෝකින් ඉදිරියේදී හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.